එන්න බලන්න බජට් පැක් එක රුපියල් 100යි. අද උදේ ඇමරිකානු ජනාධිපති බැරක් ඔබාමා මහත්තයා මට කතා කරලා කියනවා ගුණසිරි මොකද පිපිඤ්ඤ මේ ගානට දෙන්නේ ලෝක වෙළඳ පොළේ පිපිඤ්ඤ කිලෝ එකක් රුපියල් 48යි. මං මේ රුපියල් 20ට 25ට පිපිඤ්ඤ දෙනවයි කියලා එහෙ වෙළඳාම ටික හිත හොඳ නෑ. සියඹලා ආණ්ඩුවේ සියඹලා ගෙනා මහත්තයෝ හිටපු සියඹලා පිටි ඇමතිතුමා 40යි කිව්වා 50ක් වෙන්න ඔක්කොම ටික ගත්තා. වරක පොලින් වරක ගෙනා වරක ටික මෙහෙ ගේන්න උනේ නෑ හරක කෑවා. රාගමින් රාගෙන ආව රා ටික පොලිසියෙන් ඇල්ලුවා. කඩු වලින් කඩු ගෙනා කඩු ටික මෙහෙ ගෙනා නෑ කඩු ගන්නා තියලා යුද්ධයක් නෑ බෙලි මේ සාමය පවතින නිසා. නෝන ගමින් නෝනලා ගෙනාව රාගමින් ගෙනාවු රා අල්ලන්න පොලිසියෙන් පනිනකොට නෝනලා ටික පැනලා ගිහිල්ලා තාම හොයන හොයන හොයා ගන්න නෑ. මට වෙන්නේ පුදුමාකාර කරදර. ඕ නරක කාලේ. මේකත් දාන්න මේ විදියට ගෙඩි දෙකක්. කොමඩු ගැනත් මොන හරි කියන්නකෝ ඉතින්. ආ එන්න බලන්න දිය කොමලේ පැණි කොමඩු ගෙනාව කැකිරාවෙන් කැකිරි ගෙනාව ස්පාඤ්ඤයෙන් පිපිඤ්ඤ ගෙනාව සියඹලා ආණ්ඩුවේ සියඹලා ගෙනාව පේරාදෙණියේ පේර ගෙනාව අඹම් පොලින් අඹ ගෙනාව වරකා පොලින් වරක ගෙනාව කොස් ගමින් කොස් ගෙනාව දෙල් ගොඩින් දෙල් ගෙනාව දෙහි වලින් දෙහි ගෙනාව කොහු වලින් කොහු ගෙනාව කඩු වලින් කඩු ගෙනාව රාගමින් රා ගෙනාව කොච්චි කඩෙන් කොච්චි ගෙනාව ඉඟුරු කඩෙන් ඉඟුරු ගෙනාව බෙලෙක් කඩෙන් බෙලෙක් ගෙනාව බටු ඉතින් බටු ගෙනාව මිරිස්සෙන් මිරිස් ගෙනාව කජු ගමින් කජු ගෙනාව ලබු ගමින් ලබු ගෙනාව බෙලියත්තෙන් බෙලි ගෙනාව කාවත්තෙන් කහ ගෙනාව නෝන ගමින් නෝනල ගෙනාව සීනි ගමින් සීනි ගෙනාව තුනහම 120ක හොඳ මේ මම කිව්වට වෙනම ගානක් දෙන්න වටිනවා. මේ ශරීර සම්බන්ධ ගම්මාන එහෙම කියන්නේ කියන්නකෝ. ඉකිනි බිකිනි ඉඟි සල සල මොකද ඔතන රවල බලලා ඇවිදින් මේ කොමඩු මල්ල ගොහින් දෙන්න ගමට බෙදලා ඇවිදින් මේ කොමඩු මල්ල ගොහින් දෙන්න ගමට බෙදලා කිලෝ 3ක්ම 100යි. 220යි 220යි. එන්න අල්ලන්නේ 220යි. 300යි 400යි 500යි 800යි. මාත් හා මිස් යන්න. නෑ. කියන කමක් නෑ මේ කියනකොට මම කොහොම කියනවා. අල්ලන්නකෝ මේක පොඩ්ඩක්. මට ගම් ටික කියන්න දැන්. මාත් අපි ලංකාවේ ඇවිදිනකොට අපේ ශරීර සම්බන්ධ ගම්මාන තියෙන හැමහම මම මේන් ටිකක් කියන්න. මෙන්න බලන්න මහත්තයෝ ශරීර සම්බන්ධ ගම්මාන මේක මහත්තයෝ කොණ්ඩදෙනිය තියෙන රත්නපුරා පාරේ ගිහිල්ලා සිරිපාදට හැරිලා යනකොට කොණ්ඩදෙනිය. මේක සුදු වුණාම නාකියාදෙනිය. නල්ල තන්නිය අස්වාට්ටුව නාත්තණ්ඩිය කටාන නිකවැරටිය මුහුණ මල් දෙනිය කංකසන්තුරේ. බෙල්ලන්විල තංගල්ල තනමල්විල ඌව පළාත ගම්මාන දෙක. බඩාන බඩල්ගම ගම්මුඩාව හැදුවේ. බුරියාන තියෙන්නේ අනුරාධපුරේ. මයිලගම උතුරු දකුණු බොල පායගල තොප්පියගල ගලේවෙල තරිස්කටුව සිරිපාද. අත්තනගල්ල වැලමිටියාව අල්ල වේරගම්පිට නාරායන්පිට පිටකෝට්ට පොහොර ගබඩාව. තරහකට මරාකට ගැහුව නෙවෙයි මහත්තයෝ ලංකාවේ දුණු ගම්මාන ඔය ආකාරයෙන් කිව්වේ. ආ තව කතාවක් තියෙන ඉන්න. මේකත් දෙමු මහත්තයෝ. අර කෑ ගහන වෙලා යනවලු. කියලා ඉන්නකෝ මටත් ටිකක් අහගත්තා ඉන්න. මහත්තයෝ මම මේ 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 එයා වැටෙන්නේ නෑ එතකොට. ආවට මහත්තයෝ මම හොඳ වෛද්‍යවරයෙක්. එන්න මහත්තයෝ පිටුට එන්න. මම වෛද්‍යවරයෙක් කියන්නේ මහත්තයෝ මගෙන් බෙහෙත් ගත්ත කිසිම කෙනෙක් දෙපාරක් ගන්න වෙන්නේ නෑ. මහත්තයාලා හිතා ගන්න මොකද වෙන්නේ කියලා. මගේ යාළුවෙක් මහත්තයෝ අසනීප වෙලා බෙහෙත් ගත්තා සනීප නෑ හැමතැනම මාතර ගියා, ගාලු ගියා, කොළඹ ගියා, නුවර ගියා, පේරාදෙණිය ගියා, හරේ ගියා, මේ ගියා සනීප වුණේ නෑ. පස්සේ මට ඇවිල්ලා කියන ගුණේ මාමේ බෙහෙත් ගත්තා සනීප වුණේ නෑ මොකද කරන්නේ කියලා. මෙයාගේ හිත කලකිරිලා මේ සනීප වුණේ නැතුව. මම පස්සේ මෙයා හොඳට පරීක්ෂා කරලා බලලා මහත්තයෝ මෙයාගේ රෝග නිදානය හොයාගත්තා. මොකද්ද රෝගය කියලා. ඊට පස්සේ මම කිකිලි බිත්තරයක් අරගෙන මහත්තයෝ ඔය අල්ලන්නකෝ. මේ කිකිලි බිත්තරේ විනා කිරි වල දාලා කටුව මෙලෙක් වුණාම මම කිව්වා මේක කටුව කුඩු වෙන්නේ නැතුව ඔහොමම ගිලින්න කියලා. අනේ මහත්තයෝ මෙයත් අර විදියට ගිල්ලා. ගිලලා සතියක් විතර යනකොට මහත්තයෝ බඩ ඇතුලේ මොකද්ද මහත්තයෝ මේ සද්දේ? බිත්තරේ ගැහිලා කුකුළු පැටි එළියට ඇවිල්ලා පණුව හිඳන් කනවා. මෙයාට තිබුණේ පණුව අමාරුව. පස්සේ මෙයා දැන් පණුව අමාරුව හොඳයි. මට ඇවිල්ලා කියන ගුණේ මාමේ ලෙඩේ නම් හොඳයි, පැටි එළියට ගන්නෙ කොහොමද කියලා. මෙයා බය වෙලා පැටි එළියට ගන්න හැටි ඉඳ කරන්න වෙයි කියලා. බය බලන්න. මම කිව්වා බය වෙන්න එපා. මේ පැටි එළියට ගන්නෙ මෙන්න මෙහෙමයි කියලා මහත්තයෝ. රතු කැකුළු හාල් මිටක් මෙහෙම අරගෙන මේ පැත්තට තියලා බාබා කිව්වා. හදාපු දරුවා වගේ ආව මෙහෙන් බලන්නකො මහත්තයෝ ආපු කුකුල් පැටියා. ආයෙ පාරක් හම්බෙමු ඈ. තව පොඩ්ඩක් ඉන්න, තව එකක් කියලා දෙන්න. වෙලා යනවා අපි යන්න හම්බෙමු. ජය වේවා.